Dinuka with Electro. අයිබෝන් යාළුවනේ අද මම ඔයගොල්ලන්ට වීඩියෝ ගෙනාවේ ඉරේලියෙන් ඒ කියන්නේ ඉරේලිය වැටෙනකොට ඔෆ් වෙන්නත් අඳුර වෙනකොට ඔන් වෙන්නත් හදුව සරල පරිපතයක්. ඉතින් ආවනේ අපි යමු මේක හදන්න විදිය බලන්න. අපිට මේකට අවශ්‍ය වෙනවා DC 547 ට්‍රාන්සිස්ටර් එකක්, IN 4007 ඩයෝඩ් දෙකක්, 15K ඕම් රෙසිස්ටර් එකක් සහ සෝලර් පැනල් එකක්. ඊට පස්සේ තව බැටරියක් අපිට ඕන වෙනවා. දැන් යාළුවනේ ට්‍රාන්සිස්ටර් එක මෙහෙම අරගෙන මේ වගේ කුරුසු විදියට වගේ අපි හදාගෙන අපි මේ විදියට IN 4007 ඩයෝඩ් එක මම මේ ධන පැත්තට ඍණ පැත්තට වෙන්න මේ පේන විදියට ඔයා ඒක පාස ගන්න. අර සුදු ඉරක් තියෙන පැත්ත ඍණ පැත්තට තමයි අපි පාස ගන්න ඕනේ. මේකත් ඒ විදිහටම ඍණ පැත්තට ධන පැත්ත ට්‍රාන්සිස්ටරේ එකට අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි 15K ඕම් රෙසිස්ටර් එක පාස ගන්නවා මැද පින් එකට ට්‍රාන්සිස්ටරේ. ඊට පස්සේ බැටරි ඍණ වයර් එක අපි අතන උඩින්ම මේක පාස ගන්න ඕන. ඊට පස්සේ බැටරි ධන 15K රෙසිස්ටර් ගාවින් අපි අන්තිම අග කොටසින් පාස ගන්න ඕනේ. දැන් අපි සෝලර් පැනල් එකේ ධන අගය අපි අතන බැටරි වයර් එකට ගාවට අපි පාස ගන්න ඕනේ. ඊට පස්සේ සෝලර් පැනල් එකේ ඍණ අග්‍රය අපි අතන ඍණ තැන සෙට් වෙන තැනට අපි මේක පාස ගන්නවා. ඊට පස්සේ අපි LED එකේ ඍණ වයර් එක අපි ට්‍රාන්සිස්ටරේ දකුණු පැත්තේ තියෙන අග්‍රයෙන් අපි පාස ගන්නවා. ඊට පස්සේ LED එකේ ලයිට් එකේ ධන අපි අර ඉස්සලා සම්බන්ධ කරපු තැනටම අපි දැන් පාස ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් සෝලර් පැනල් එකේ සෝලර් පැනල් වලට ධන ඍණ ඒ විදිහට එන්න ඔයගොල්ලෝ පාස ගන්න. බැටරියත් ඒ වගේම පාස ගන්න. ඔයාලට මම කියන්නේ මම හිතන්නේ දැන් තේරෙනවා ඇති ගොඩක් දුරට මේක සරල පරිපතයක් නිසා ලයිට් එකක් ඒ විදිහටම ඔයා පාස ගන්න. ඉතින් අර මේ වගේ තමයි සෝලර් පැනල් එකට රිලී වුණාම ලයිට් එක ඔන් ඔෆ් වෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට මේක ගොඩක් දුරට අපහැදිලිකමක් තියෙනවා කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා මට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. මොනම් හෝ මේ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ නැවත අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් එකන් ටික් කරගන්න. ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවනේ අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.